Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. හොඳයි. ඔන්න අද දවසේ මම ඔබට තවත් විශේෂ පාඩමක් අරගෙන ආවා. ඒ තමයි lesson on panties and protests. ඒ කියන්නේ පාඩමක්. මොනවා ගැනද? panties කාන්තා යට ඇඳුම් සහ විරෝධතා පිළිබඳ පාඩමක්. හොඳයි. බලමු අපි. මම මේ පැහැදිලි කරලා දෙන කරුණු හොඳින් අහගෙන හිටියොත් මෙහි තියෙන්නේ අපිට ඊටාම වටින ව්‍යාකරණ පාඩමක්. අද සමාජයේ සිදුවන විවිධ දේවල් කතා කරන අතරම භාෂාවත් ඉගෙන ගන්න උත්සාහ කරමු. හොඳයි. ඉතින් එහෙමනම් වෙනද වගේම අදත් පාඩම පටන් ගන්නට මත්තෙන් ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා පාඩම අවසන් වෙනකම් බලන්න. ඔබට බොහෝ දේ සමාජයේ සිදුවන සිදුවීම් තුලින් ඉගෙන ගන්න අවස්ථාවක් ලැබෙයි. Welcome to Jayatissa Athaudahetti YouTube channel. Panties and protests. කාන්තා යට ඇඳුම් සහ විරෝධතා. I have been waiting for an opportunity to teach students how to say items of garments in singular and plural. I have been waiting. මම බලාගෙන ඉඳලා තියෙනවා for an opportunity. අවස්ථාවක් එනකම්. මම සෑහෙන කාලෙක ඉඳලා අවස්ථාවක් එනකම් බලන් ඉඳලා තියෙනවා to teach students සිසුන්ට ඉගැන්වීමට. How to say item of garments. How to say කියන්නේ කොහොමද කියන්නේ කියලා. Items of garments. අපි අඳින විවිධ ඇඳුම් වර්ග in singular and plural. ඒක වචනයෙන් සහ බහු වචනයෙන් අපි අඳින ඇඳුම් වර්ග පිළිබඳ කියන්නේ කොහොමද කියලා සිසුන්ට උගන්වන්න අවස්ථාවක් එළඹෙන සුළු මම සෑහෙන කාලයක් බලන් හිටියා. Our youth have been protesting near the parliament gate. අපේ තරුණ තරුණියන් පාර්ලිමේන්තු ගේට්ටුව අසල විරෝධතාවයක නිරත වෙලා ඉන්නවා. And there I could see. එහිදී මට දැක ගන්න පුළුවන් වුණා many බොහෝ දෙනෙක් displaying their underwear. ඔවුන්ගේ යට ඇඳුම් ප්‍රදර්ශනය කරනවා by putting them on a barrier. එහි තිබුණු අර මාර්ග බාධක උඩට ඒව දමමින් ප්‍රදර්ශනය කරනවා මම දැක්කා. As you can see in this picture. මේ පින්තූරයේ දැන් ඔබට පේන විදිහට මම දැක්කා මේ වගේ යට ඇඳුම් ප්‍රදර්ශනය කරනවා. There are many more such pictures on the internet. There are කියන්නේ තියෙනවා. Many more such pictures. එවැනි පින්තූර බොහොමයක් තියෙනවා on the internet. අන්තර්ජාලයේ. This was done. මෙය කළේ. එහෙම නැත්නම් මෙය කරනු ලැබුවේ to belittle the parliamentarians. මේක කළේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් හැල්ලුවට ලක් කිරීමටයි. belittle කියලා කියන්නේ not very important. එච්චර වැදගත් නැති ලෙස සලකනවාට. belittle. හොඳයි. ඔබට ඒ කොටස තේරුම් ගන්න හැකියාවක් ලැබෙන්න ඇති. දැන් බලන්න ඊළඟ එක. As the TV station showed these scenes here and internationally, රූපවාහිනී නාලිකා මෙහි එන දර්ශන මෙහි මෙන්ම ජාත්‍යන්තරයේත් පෙන්වූ නිසා I thought මම සිතුවා our students අපේ ශිෂ්‍ය ශිෂ්‍යාවන් especially the female students විශේෂයෙන්ම ශිෂ්‍යාවන් will not mind my speaking on the subject. මම මේ විෂය පිළිබඳ කතා කිරීම ගැන මා සමග උරන නොවනු ඇතැයි මම විශ්වාස කරනවා. මම සිතුවා I thought our students මම හිතුවා අපේ ශිෂ්‍යයෝ especially the female students විශේෂයෙන්ම ශිෂ්‍යාවන් will not mind my speaking. මා සමග අමනාප නොවේ කියලා උරණ නොවේ කියලා on the subject. මේ විෂය ගැන කතා කිරීම. For example, උදාහරණයක් වශයෙන්. Why do you call one garment jeans and another denim when you refer to one of them? මේ බලන්න උදාහරණයක් අරගෙන. ඇයි ඔබ එක ඇඳුම් අයිටම් එකකට ජීන්ස් කියලා කියන්නත් අනිකට ඩෙනිම් කියලා කියන්නත් හේතුව.
ඇඳුම් ගැන කතා කරද්දී ඒවා එකක් ගැන කියද්දී සමහර ඒවාට ඔබ කියනවා jeans කියලා, තවත් ඒවට කියනවා denim කියලා. One is plural, එකක් බහුවචන jeans, and the other in singular, අනික ඒකවචනයෙන්. When do you use singular and plural to refer to garments? ඇඟලුම් පිළිබඳ කතා කරද්දී ඔබ බහුවචනත් ඒකවචනත් භාවිත කරන්නේ කුමන අවස්ථාවන්හිදීද? හොඳයි, අපි ඒ ගැනත් ඉගෙන ගනිමු. Remember this rule. මෙම නීතිය මතක තියාගන්න. All garments you wear below the waist. All garments සියලුම ඇඳුම්. You wear ඔබ අඳින. ඔබ අඳින සියලුම ඇඳුම් කියලා කියන all garments you wear below the waist. ඉනට පහලින් ඔබ අඳින සියලුම ඇඳුම්. If they have two holes to put your legs through. ඒ ඇඳුම් වලට හැබැයි ඔබේ කකුල් දෙක දාන්න සිදුරු දෙකක් තියෙන්න ඕනේ. කකුල් දෙකට කකුල් දෙකක් දාන්න සිදුරු දෙකක් තියෙන ඒවා. They must be said in plural. ඒවා අනිවාර්යයෙන්ම බහුවචනෙන් කිව යුතුයි. And therefore the words must end with the letter S. ඒ නිසාම ඒ වචන අවසන් කළ යුත්තේ S අකුරකින්. For example, උදාහරණයක් විදිහට ගත්තොත් trousers. දැන් සමහර අය කතා කරේ trouser කියනවා. trouser කිව්වොත් එක කකුලයි තියෙන්නේ. trousers අර කකුල් දෙකක් තියෙනවනේ, සිදුරු දෙකක්, කකුල් දෙක දාන්න. ඒ නිසා ඒව ගැන කතා කරද්දි කියන්නේ trousers කලිසම්, ඒ වගේම pants යට කලිසම්, panties කාන්තා යට ඇඳුම්, underpants යට ඇඳුම්, denims shorts, ඉතින් මේ වගේ වචන jeans, pajamas and so on. ඔබ දන්නවා මේ ඇඳුම් වල තියෙනවා කකුල් දෙකම දාන්න අර කකුල් දෙකක් තියෙනවා, සිදුරු දෙකක්. ඉතින් සමහර අය short එකක් කියලා කියනවා. short එකක් කියන්න බෑ. කතා කරද්දී I have a short එහෙම නැත්නම් I wear a short කියන්න බෑ. මොකද එතකොට වෙන්නේ එක කකුලක් ගැනයි කියන්නේ. අර කකුල් දෙකක් තියෙනකොට කියන්නේ shorts. I have a pair of shorts කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් I wear shorts. මම කොට කලිසම් අඳිනවා. ඒ වගේම I wear trousers. මම කලිසම් අඳිනවා. ඒතර කලිසම් අඳිනවා කියලා කියද්දී කලිසම කියලා අපි සිංහල භාෂාවේ කිව්වට ඉංග්‍රීසියේදී මේවා අනිවාර්යයෙන්ම බහුවචන විය යුතුයි. A sarong is said in the singular even though you wear it below the waist because it doesn't have two holes to put the legs through. දැන් සරමක් කියද්දී අපි ඒක කියන්නේ ඒක වචනෙන්. A sarong. Even though you wear it below the waist. අර ඉනෙන් පහළට ඇඳත් සරමෙදී අපි කියන්නේ a sarong කියලා. එතෙන්දී සිදුරු දෙකක් නැහැනේ because it doesn't have two holes to put the legs through. කකුල් දෙක දාන්න සරමේ නැහැනේ, සිදුරු දෙකක්. එකක්නේ රවුමට තියෙන්නේ. ඒක නිසා සරමක් කියද්දී a sarong කියලා කියන්න පුළුවන් ඉනෙන් යටට ඇඳත්. ඔන්න ඒකත් මතක තියාගන්න. All garments ඒ වගේම සියලුම ඇඟලුම්. You wear above your waist. ඔබේ ඉනට ඉහළින් අඳින සියලුම ඇඟලුම්. Must be said in singular. ඒවා කියන්න ඕනේ ඒක වචනයෙන් even if they have two holes to put your hands through. ඔබේ අත් දෙක දාන්න සිදුරු දෙකක් ඒ ඉනෙන් ඉහළ අඳින ඇඳුම් වල තිබුණත් ඒවා කියන්නේ අපි අනිවාර්යයෙන්ම singular වලින් ඒක වචනයෙන්. Examples. Shirt. අපිට එතෙන්දී අර shorts, trousers, pants කිව්වා වගේ shirts කියලා කියන්නේ a shirt, කමීසයක්. banian, බැනියමක්. brassiere, අර brassiere එකක්. blouse, හැට්ටයක්. ඒවට අත් දෙකක් තිබුණට ඉනෙන් ඉහළට අඳින ඒවයිදී අපි blouses කියන්නේ, brassieres කියන්නේ. ඒවා කියන්න පුළුවන් ඒ සංඛ්‍යාවෙන් ගැන කතා කරද්දී. එකකට අපි කියන්නේ අනිවාර්යයෙන්ම shirt කියලා. අත් දෙක දාන්න සිදුරු දෙකක් තිබුණට shirt කියලා කියන්නේ. two shirts එහෙම කියන්න පුළුවන්. හොඳයි. එහෙනම් ඔන්න ඔබට දැන් පැහැදිලි ඇති ඉනෙන් යටට අඳින ඇඳුම් වලදී අපි S එකක් දාලා බහුවචනෙන් කියනවා. ඉනෙන් උඩට අඳින ඇඳුම් වල අත් දෙක දාන්න සිදුරු දෙකක් තිබුණත් ඒව ඒක වචනයෙන් සඳහන් කරන්නේ. ඒ බව හොඳින් මතක තියාගන්න. Boys, the name for what you wear underneath is underpants. පිරිමි ළමුනි, ඔබ
යටට අඳින ඇඳුම් වලට කියන්නේ underpants කියලා. යට කලිසම්. Did you know this? ඔබ මේ දැනන් සිටියද? I hope you have learnt this important lesson. මම හිතනවා ඔබ මේ වැදගත් පාඩම අද ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් ඊට පස්සේ කොට කලිසමක් කියන්න ෂෝට් එහෙම කියන්න එපා. ෂෝට් එකක් කියලා සිංහලේ කිව්වට shorts එකක් කියලා කියා ගන්න ඕන නම් a pair of shorts කියලා කියන්න. හැබැයි shirts කියන්නේ a shirt කමිසයක්. හොඳයි. අපි එමු ඊළඟට. Well, now about the protest itself. හොඳයි. දැන් අපි එමු protest එක ගැන කතා කරන්න. ඒ කියන්නේ විරෝධතාවයට. We heard earlier that exams cannot be held because there is a shortage of paper. We heard earlier. අපිට කලින් දැනගන්න ලැබුණා, අහන්න ලැබුණා, we heard earlier that බව. මෙන්න මේ බව මොන බවද? Exams cannot be held. විභාග පවත්වන්න බැරි බව because there is a shortage of paper. කඩදාසි හිගකමක් නිසා විභාග පවත්වන්න බැහැ කියන කතාවක් අපිට අහන්න ලැබුණා. How is that? The protesters are having all the Bristol boards they want. ඒක වෙන්නේ කොහොමද? මේ විරෝධතාකරුවෝ ඔවුන්ට අවශ්‍ය සියලුම Bristol board පාවිච්චි කරනවානේ. කඩදාසි හිගයක් කිව්වට Bristol board හිගයක් නැතුව මේ විරෝධතාකරුවෝ අර placards වලට විවිධ වචන ලියාගෙන slogans ලියාගෙන භාවිත කරනවා. Don't you think the government must ban import of Bristol boards and instead import printing paper? Don't you think? ඔබට හිතෙන්නේ නැද්ද? The government must ban රජය තහනම් කළ යුතුයි import of Bristol boards. අර Bristol boards ආනයනය කරන එක නවත්වලා and instead ඒ වෙනුවට import printing paper. මුද්‍රණ කඩදාසි ගෙනාවොත් එහෙම හොඳයි කියලා ඔබට හිතෙන්නේ නැද්ද? That will help holding exams. මුද්‍රණ කඩදාසි ගෙනාවොත් විභාග පවත්වන්න පුළුවන්. And reduce the number of protests. ඒකම Bristol board තහනම් කරපුවා protest පොඩ්ඩක් පාලනය කරන්න අඩු කරන්නත් පුළුවන්. Secondly, දෙවැනුව. How is that they have no money to import cooking gas? කොහොමද මේගොල්ලන්ට සල්ලි නැහැ කියන්නේ මේ යුම් පිහුම් වලට ගන්න gas ගෙන්නන්න? But they have money to import tear gas. ඒත් ඒගොල්ලන්ට සල්ලි තියනවා කඳුළු ගෑස් ගෙන්නන්න. උයන ගෑස් සිලින්ඩරයක් ගෙන්න ගන්න සල්ලි නැති වුණාට කඳුළු ගෑස් ගෙන්නන්න සල්ලි තියනවා ඒගොල්ලන්ට. How is it that they have no money to import cooking gas but have the money to import tear gas? I think මම හිතනවා they must import more cooking gas. මම හිතන්නේ ඔවුන් වැඩිපුර උයන්ඩ ගන්න ගෑස් ගෙනීම හොඳයි කියලා. Then ladies will be in their kitchens. එතකොට අපේ කාන්තාව කුස්සිවලට වෙලා ඉඳී. Instead of engaging in protest and exhibiting their undergarments. එතකොට අපේ කාන්තාවොත් කුස්සිවලට වෙලා යුම් පිහුම් කරගෙන ඉඳී ඔය විරෝධතාවලට ඇවිල්ලා යට ඇඳුම් ප්‍රදර්ශනය කරනවට වඩා. Each container of tear gas is said to be 19,000 rupees. A tear gas, කඳුළු gas අඩංගු. Each canister of tear gas is said to be 19,000 rupees. Look at the money saved. ඔය එක කඳුළු gas අඩංගු ඒ canister එකක් ඒ උපකරණයක් රුපියල් 19,000ක් වෙනවා කියලා කියනවා. Look at the money saved. ඉතින් අපි ඒව නොගෙන ඒ මුදල් ඉතිරි කරගත්තොත් බලන්න කොච්චර මුදලක්ද කියලා. There were about an equal number of women's panties and men's underpants. There were තිබුණා about පමණ an equal number of women's panties and men's underpants. කාන්තා යට ඇඳුම් සහ පිරිමින්ගේ යට ඇඳුම් ගණනාවක් සමානම ගණනාවක් තිබුණා. This is a good sign. මේක හොඳ සලකුණක්. This is a good sign because it shows women are equal in every respect to men. ඉතින් මේ යට ඇඳුම් එක සමාන ප්‍රමාණයක් කාන්තා යට ඇඳුම් සහ පිරිමි යට ඇඳුම් තිබුණේ. ඉතින් මේක
හොඳ සලකුණක් තමයි කාන්තාවන් හැම අතින්ම පිරිමින්ට සමාන බව පෙන්눔 කරන්න. But not in all aspects. නමුත් සෑම අතකින්ම නොමේ. But not in all respects. නමුත් සෑම අතින්ම නෙමෙයි. Look at the video. බලන්න මේ වීඩියෝ එක දිහා. A man is seen removing his underpants and exhibiting it. මිනිහෙක් ඔහුගේ යට ඇඳුම ගලවලා ප්‍රදර්ශනය කරන බව පේනවා. But a woman is seen only displaying one. නමුත් මේ කාන්තාව නම් ඒක ප්‍රදර්ශනය කරනවා විතරයි පෙන්වන්නේ. That is because women's modesty. ඒ කාන්තාවන්ගේ නිහතමානී බව කියලයි I believe මම විශ්වාස කරන්නේ. පිරිමි කෙනෙක් තමන්ගේ යට ඇඳුම ගලවලා ප්‍රදර්ශනය කළත් කාන්තාවක් ඇඳුම ප්‍රදර්ශනය කිරීම පමණක් කරන්නේ බැවින් it is because women's modesty. It is because of women's modesty. ඒ අර කාන්තාවගේ නිහතමානීකම නිසයි. I believe මං හිතන්නේ ඒකයි. These are point to ponder. මේවා කල්පනාවට ගත යුතු කරුණුයි. Students, come to Athaudahetti ගම. සිසුනි, එන්න Athaudahetti ගමට. For your English learning. ඔබේ ඉංග්‍රීසි ඉගෙන ගැනීම සඳහා. You will learn important lessons like this. ඔබට මේ වගේ වැදගත් පාඩම් ඉගෙන ගන්න හැකියාවක් ලැබෙයි ආවොත් ඔබත් Athaudahetti ගමට. As I always say, please subscribe. මම නිතරම කියනවා වාගේ කරුණා කරලා දායක වෙන්න. හොඳයි. ඉතින් මම හිතනවා ඔබ අද පාඩමිනුත් බොහෝ දේ ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මේ විදිහට දිගටම මේ වගේ වැදගත් පාඩම් ඉගෙන ගන්න අපිත් එක්ක රැඳී සිටින්න. අපි අදත් සමුගන්න මොහොතේ ඔබෙන් ඉල්ලා සිටිනවා යලිත් වතාවක් ඔබ මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න, like එකකුත් දාන්න. ඒ වගේම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් අප වෙත යොමු කරන්න. යලිත් මේ වගේ තවත් වැඩසටහනකින් ඔබ හමුවට එන්න බලාපොරොත්තු වෙන අදට සමුගන්නවා. Goodbye and good luck.